මම මේ හති දාගෙන දුවන්නේ. මේ සිද්ධකට අලුත් බඩු වගයක් ඇවිල්ලා තියෙනවා. අලුත් ස්ටොක් එකක් එන්නකෝ ඔයත් මං පෙන්නන්න. හැමෝම හොය හොය හිටපු ස්ටොක් ඉවර වෙලා තිබ්බ බඩු වගයක් ඇවිල්ලා තියෙනවා සිද්ධකට. බලමුද මොනවද කියලා. අපි මේක අන්බොක්ස් කරලා බලමු. මොකක් හරි දෙනවද මට මේක කඩන්න? හරි. බලමු අද අලුතෙන් ඇවිත් තියෙන ස්ටොක් එක මොකද්ද කියලා. හැබැයි මේක අනිවාර්යෙන්ම දන්නවා ඔයාලා ගොඩක් හෙව්වා. අපෙන් ඉල්ලුවා අපේ ඉවර වෙලා තිබුණේ. බලමු. ලලිතා දේවි ස්ටොක් එක ආයෙ ඇවිල්ලා තියෙනවා. අපි රීස්ටොක් කළා. හැබැයි ආපු ඕඩර් වගේකුත් තියෙනවා. එතකොට ඒ ආපු ඕඩර් ටික ගියාට පස්සේ මේකේ තව පොඩි ප්‍රමාණයක් තමයි ඉතුරු වෙන්නේ. ඒ කියන්නේ 20ක් වගේ. ඔන්න ඔයාලට ගන්න පුළුවන්. අදම ඕඩර් එක දාලා කන්ෆර්ම් කරන්න. ඔයාලා දන්නවා ලලිතා දේවි කියන්නේ මොකද්ද කියලා. ඔන්න ඔයාට එහෙම නැත්නම් ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්ට එහෙම නැත්නම් ඔයාගේ යාළුවෙක්ට වගේ දෙන්න ඕන නම් ලලිතා දේවි එකක් අරන් දෙන්න. ඒක කලිනුත් ඉවර වෙලා තිබුණේ. ආයෙ අපි ස්ටොක් ගෙනාවා. හැබැයි මේක හරිම ඉක්මනට ඉවර වෙන ප්‍රොඩක්ට් එකක්. ඒ නිසා ඔයාගේ ඕඩර් එක කන්ෆර්ම් කරලා තියන්න. ඔයා සිත.lk එකෙන් රුපියල් 5000 හෝ 5000ට වැඩියෙන් ගන්න ඕනම මිලදී ගැනීමකට ඔයා ලංකාවේ කොහේ හිටියත් ඩෙලිවරි ෆ්‍රී.